ආයුබෝවන්, කලින් වීඩියෝ එකේ කිව්වා වගේම අද අලුත්ම අලුත් වීඩියෝ එකකින් තමයි ඔයාලව මම හමු වෙන්නේ. අද මම කතා කරන්නේ අපේ මේ සොබා දහම කියන්නේ කුමක්ද කියලා. සොබා දහම කියලා කියන්නේ තුරු ලතා, සතා සිව්පාවුන්, පක්ෂීන්, කඳු, ගංගා, ඇළදොළ මේ සියලු දේ තමයි. ඔබ දන්නවාද මේ මිහි මත ප්‍රථම ජීවය ශාක බවත් ඉන්පසු ක්‍රමක්‍රමයෙන් සතුන්ද මිනිසුන්ද බිහි වූ බව. මේවායේ ඇති සුන්දරත්වය විඳින්නට අපේ සමහර පුද්ගලයන්ට හැකියාවක් නෑ. ඔවුන් මේ සියලු දේ විනාශ කර දමමින් වගකීම් විරහිත පුද්ගලයන් විදියට හැසිරෙනවා. ඉතින් යාළුවනේ, පුංචි අපිට තමයි මේ වගකීම පැවරලා තියෙන්නේ. අපිට දැනටමත් අහිමි වෙමින් තියෙන සුන්දර ලෝකය අපේ අනාගත පරපුරටත් දායාද කිරීමේ සම්පූර්ණ වගකීම අපි අතට ගනිමු. ඒ සඳහා මාත් සමග අත්වැල් බැඳ ගන්න ඔයාලටත් මං ආරාධනා කරනවා. වචනයට පමණක් සීමා නොවී ක්‍රියාවෙනුත් අපි ඒ සඳහා එක්වෙමු. ස්තුතියි. ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න.